ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි WhatsApp ස්ටේටස් වල තමන් කැමති කට්ටිය ඉස්සරහ බලන්න පුළුවන් විදියට සෙටිං හදාගන්න. අන්න ඒක තමයි මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ. එහෙනම් වැඩි කතා නැතුව වැඩේට බහිමු. ඔයගොල්ලෝ මුලින් WhatsApp එකට යන්න. ඊගාවට ඒකේ ස්ටේටස් එකට ගිහිල්ලා එතන තියෙන ස්ටේටස් ප්‍රයිවසි කියන එකට යන්න. එතනින් ඇති my contact is experts කියලා එකක්. ඒකේ තමන් බලන්න තමන්ගේ WhatsApp ස්ටේටස් පෙන්වන්න කැමති නැති අයගේ ඕගොල්ලන් contacts ඇති ඒගොල්ලන්ගේ ඒක උඩ මෙහෙම ඔබන්න. එතකොට ඒ කට්ටියට පෙන්වන්නේ නැහැ WhatsApp ස්ටේටස් ඕගොල්ලන්ගේ. ඊට පස්සේ මේ මෙතන හරි ලකුණ ඔබන්න. ඊට පස්සේ මෙතන done කියලා එක ඔබුවට පස්සේ ඔයා රතු පාට හරිය දැම්මේ නැති කට්ටිය විතරයි ඕගොල්ලන්ගේ ස්ටේටස් පෙන්වන්නේ. මාව අනිවාර්යෙන් subscribe කරන්න, bell icon එක click කරන්න. මේ වගේ අලුම වීඩියෝ එකක් ඔයගොල්ලන් දාපු සැනින් එතකොට ඔයගොල්ලන් බලා ගන්න පුළුවන්. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්.